නෑ නෑ. ඔව් දන්නේ නෑ නෑ ඕක සද්දයි බං. අනේ රෝහණ. නෑ උඹට එහෙම නෑ. ඇහක් දිහා ඔත් අදුනොත්. ආ එකක් දිහා එකක් දිහා එකක් දාලා මෙහෙට නෙවෙයි එහාට උඩට තිය. හරි උඩට යන්න. මෙහෙට කියලා දාන්න. උඹට මං තියන්නේ. මං තියනවා. ඔව් හිටපන් හිටපන්. ඔය උන් මරු. ඒ වඩ උන් මරු අපි පවුලේ තුන් දෙනෙක් ඉන්න බෝ. හිට හිට ඕ ඔය කාර් එක කාර් එක කාර් එක උඩට තිය බං කාර් එක. කඩපන් බලන්න. කො දියන් කඩලා දෙන්න. කො දියන් ඉතින්. ගෑණියෙක් අර මෙහෙට අර. මේ වෙඩික් කරුවෙක් ඉන්නේ ඔන්න බලා ගන්න වෙඩි තියන්න යන්නේ. උඹට ගෑණියෙක් ගෙන දේවල් කඩන්න. මේ මොකේද මොකේද තියන්නේ? ඔය කාර් එක ඔය උඩ තියන්න. ඔය දීපන්. ආ මේත් ඊය. බටු කඩනවා වගේ. මේ ඉතින් උණ්ඩ දාන්න. අල්ලගන්න. ආහාර තියන්න බෑ වාහනේ තියෙනවා. නෑ නෑ පොල් ගෙඩි එකට තියන්න. කොහොමත් මේ මනුස්සයෙකුට උඩින් යන්න තියෙනවා. අත් කරපන්. ආ උඹ වැටෙන්න නම් මං ගල් බෝතලයක් ගෙන අන් අර පොල් ගෙඩියට තියපන්. අහුවෙන්නේ නෑ. ආ. ඔව් පත්තු කරන්න බෝ. කොහට තියන්නේ? කොහට තියන්නේ දැන්? මේ උලුප්පත්ත ගැලවෙනවා. ඔව් ඈ මේ මේ හයියෙන් අල්ලගන්න ගියා. හයියෙන් අල්ලගන්න. හයියෙන් අල්ලගන්න පස්සට එනවා නැත්තම්. මේ එපා ඔය තියපන්. වතුර වැටෙන්න ඕන හැබැයි ඈ නැත්තම් බෑ. පොඩ ඔව් ඔව් ඔව්. පොඩ ඉන්න. යන්නේ ඒ කියන්නේ තියන පිටත් නෙමෙයි යන්නේ. ආ මගුල. අර උඹ එකක් තියනකන් තව.